ඉතින් සුබ දවසක් කියලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් GEETH Tech Hub YouTube channel එකට. අදත් මම අරන් එවලා තියෙන්නේ SproutGigs එකේ වීඩියෝ එකක්. ඉතින් මේකේ පොඩ්ඩක් ජොබ් දැන් අලුත් වෙලා වැටෙන්නේ. ඒ කියන්නේ පරණ ජොබ්ම තමයි. ඒවා ටිකක් අලුත් කරලා අලුත් සිස්ටම් එකකට තමයි දැන් වැටෙන්නේ. ඉතින් මම හිතුවා ඒ ගැන පොඩ්ඩක් කතා කරන්න ඕන කියලා. අනිත් එක්ක ගොඩක් අයගේ ජොබ්ස් මේ unsatisfy වෙන්න නිසා පොඩ්ඩක් ඒවටත් ටිප්ස් කීපයක් කියලා දෙන්නම් කියලා බැලුවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. Hi. Need to edit all your commercials, YouTube videos, festivals, parties footage, or any other recording? So here is a great opportunity. Contact us to get your work done with the highest quality at the lowest cost with using Adobe Premiere Pro professional tool. Special for YouTube content creators. We are ready to serve you according to your needs. Contact us now via WhatsApp online. GEETH Studio. Change your life with us. ඉතින් සුපුරුදු විදිහටම මම මගේ account එකට log වෙලා ඉන්නේ. බලන්න මෙතන මේ තියෙන පළවෙනි job එක. මේක තියෙන්නේ මේ අලුත් system එකට වැටෙන job එකක්. මේකේ job count එක 5000 කියලා publish කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ job එක කොහොමද මොකද්ද වෙනවද තියෙන වෙනස්කම් කියලා. මම job එක open කරගත්තා. වෙනද වගේම තමයි උඩ විස්තර ටික බලන්න ඔයාලා මම කියලා දීලා තියෙන විදිහට මේක ඔයාලට match වෙනවා නම් කරන්න ගන්න. ඉතින් මේක තව ජොබ් 3000ක් වගේ ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවා. 3000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒක නිසා මම ඒක කරනවා. මෙතන බලන්න මේක පරණ ජොබ් එකක්ම තමයි. මෙතන ඩීටේල්ස් ටික බැලුවොත් හරියට මේක පරණ ජොබ් එක කැටගරියක්ම තමයි. නමුත් මෙයාලගේ ඉල්ලන ප්‍රූෆ් ටික වෙනස් වෙලා තියෙනවා. මෙතන මෙයාලා දැන් ඉල්ලන්නේ ලෑන්ඩින් පේජ් එකේ URL එකයි, contact page එකේ URL එකයි සබ්මිට් කරන්න කියනවා අය කෝඩ් එක මෙයාලගේ. ඉතින් ඔය තුන තමයි ඉල්ලන්නේ. වෙනද මේ ටික පොඩ්ඩක් වෙනස්. මීට වඩා ප්‍රූෆ් 4ක් ඉල්ලුවා. මේ ප්‍රූෆ් නෙවෙයි ටිකක් වෙනස් විදිහකට ඉල්ලුවේ. දැන් මෙයාලා ගොඩක් ජොබ් වල මෙහෙම තමයි ඉල්ලන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ ජොබ් එක කරන්න කියලා. මුලින්ම කියලා තියෙනවා මෙන්න මේ link එකට යන්න කියලා. ඉතින් අපි ඒක copy කරගන්නවා. copy කරගෙන සුපුරුදු විදිහටම අපි open කරගන්නවා private browser එකක්. මේක paste කරලා enter කරනවා. ඉතින් එතකොට මේ තියෙන රෙඩ් ලයින් එකකින් පෙන්නලා අපිට යන්න තියෙන ලින්ක් එක මොකක්ද කියලා. මෙතන read more ක්ලික් කරනවා. එතකොට අපි ඒ සයිට් එකට යනවා. මේ තියෙන්නේ මෙන්න මේකට තමයි අපිට යන්න කියන්නේ. මෙයාලා මේ රෙඩ් ලයින් එකෙන් පෙන්නලා තියෙන ලින්ක් එක තමයි මේ පළවෙනි එකටම තියෙන්නේ. ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ බලමු අපි මොකද්ද කරන්න කියලා තියෙන්නේ කියලා. මෙයාලා කලින් වගේම තමයි සයිට් එකට ගිහිල්ලා එයාලා කියන්නේ read more කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ සයිට් එකට යනවා. ඊට පස්සේ පළවෙනි ආටිකල් එකේ ඉඳලා 6 වෙනි ආටිකල් එකට යනකම් යන්න කියනවා next post button එක ක්ලික් කරලා. මේ next button එක ක්ලික් කරලාම තමයි යන්න ඕනේ. මොකද අපි කලින් නම් tab 10ක open කරගෙන ගියා යාලගේ මේ post 10ක්. ඉතින් දැන් එහෙම post එකක් open කරන්න බෑ. මෙයාලා කියන්නේ next button එක ක්ලික් කරලාම ඒකෙන් තමයි මේ අපි pages වලට යන්න ඕනේ. ඉතින් 6 වෙනි post එකේදී අපිට code එක appear වෙනවා කියන තප්පර 20ක් හිටියම ඊට පස්සේ සුපුරුදු විදිහට මෙතන මේ තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකට යන එක. ඉතින් බලමු අපි මේකේ දැන් මේ විදිහට සයිට් එකට ආවට පස්සේ මෙතන පෙන්වන්නේ නැහැ සයිඩ් එකෙන් එයාලගේ රීසන්ට් පෝස්ට් කියලා. අපිට පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා මේක ලේඅවුට් එක. ඉතින් මේ විදිහට තුනයි පෙන්වන්න ටයිටල්. අපි එකෙන් පළවෙනි එකම සිලෙක්ට් කරගන්නවා. එතකොට එයාලගේ පළවෙනි පේජ් එකට යනවා. ඉතින් මේක පල්ලෙහාට ස්ක්‍රෝල් කරාම අපිට හම්බ වෙනවා next second post. ඉතින් මේ විදිහට මේ යටින් එන බටන් එක ක්ලික් කරලා තමයි අපි ඊළඟ පෝස්ට් එකට යන්න ඕනේ. මේකෙත් ඒ විදිහටම යට පල්ලෙහාට ගියාම ඒකෙත් බටන් එකක් තියෙනවා third post එකට. ඉතින් ඔය විදිහට පෝස්ට් එකට මම යන්නම් ඉක්මනින්. ඔයාලා ඉක්මනින් යන්න එපා. මේකේ විනාඩි 3ක්වත් අඩුම කවුන්ට් එක රැඳෙන්න ඕනේ කියනවා. ඉතින් පොඩ්ඩක් මෙයාලා දැන් හරියට බලනවා ඉස්සරට වඩා. ඒක නිසා හරියටම කරන්න ටයිම් එක පොඩ්ඩක් කවුන්ට් කරගෙන මේ ඒක වරද්ද ගන්න එපා. ඉතින් 6 වෙනි පෝස්ට් එකේදී තමයි යාලා එනගේ. අපි බලමු ඊළඟ පෝස්ට් එකේදී කෝඩ් එකක් ඇපිය වෙනවද කියලා. ටයිම් එක කවුන්ට් වෙනවා. මෙතන කෝඩ් එක දැන් ඇපිය වෙයි. ඉතින් කෝඩ් එක ආවා. මේක අපි කොපි කරගමු. ඒකලා අපි ඉල්ලලා තියෙන ප්‍රූෆ් එකට දෙමු. මේක ඉල්ලලා තියෙන කෝඩ් එක තුන්වෙනි ප්‍රූෆ් එකට. ඉතින් ඒ කියන්නේ අවසාන එක. අපි මෙතන මේක සබ්මිට් කරමු. බලන්න මෙතන අනිවාර්යෙන් යාලා දීලා තියෙන මෙන්න මේ හින්ට් එකට මේ කෝඩ් එක මැච් වෙනවද කියලා අනිවාර්යෙන් එහෙම මැච් වෙන්න ඕන. ඉතින් මගේ කෝඩ් එක නම් දැන් මේලා මැච් වෙනවා මේකට. ඊළඟට අපි තව පෝස්ට් වලට යන්න තියෙනවද කියලා බලන්න. සමහර විට ගොඩක් අයගේ කියලා තියෙනවා 10 වෙනි පෝස්ට් එකට යනකම් යන්න කියලා. ඉතින් මෙයාලා නම් කියලා තියෙන්නේ 6 වෙනි ආටිකල් එකට යනකම් යන්න කියලා. ඉතින් අපි 6 වෙනි එකට ආවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේක ඇඩ්වර්ටයිස්මන්ට් එක බලන එක. ඉතින් අපි ඒක බලමු මොකක්ද කියලා.
ඔව් මේක කියන්නේ බැන ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරන්න ඊට පස්සේ ඒක ලෑන්ඩින් පේජ් එක URL එකක් විදිහට දෙන්න කියනවා මේ ප්‍රූෆ් එකක් විදිහට. ඉතින් මේ ගොඩක් අය අහනවා මේ ලෑන්ඩින් පේජ් එක කියන්නේ මොකක්ද කියලා. මම පෙන්නන්නම් ලෑන්ඩින් පේජ් එක කියන්නේ මොකක්ද කියලා. අපි ඉස්සෙල්ලා ඇඩ් එකක් හොයාගමු. මෙතනින් තමයි අපි ඉවරුනේ. මෙතන කෝඩ් එක හොයාගත්තා. ඊට අපි මේ පේජ් එකේ බලමු උඩට ගිහිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවද කියලා. ඔව් මෙතන එකක් තියෙනවා. අපි ක්ලික් කරලා බලමු ඒකේ අපිට ඕන විස්තර තියෙනවද කියලා. ඉතින් ලෑන්ඩින් පේජ් එක කියන්නේ මෙන්න මෙහෙම අපි පළවෙනියට ඒ කියන්නේ ඇඩ් එක ක්ලික් කරාට පස්සේ එන පළවෙනි පේජ් එකට තමයි ලෑන්ඩින් පේජ් එක කියන්නේ මෙන්න මේ පේජ් එක. ඉතින් මේකේ ලින්ක් එක තමයි අපි ප්‍රූෆ් එකක් විදිහට දෙන්න ඕන. එයාලා ඊළඟට ඉල්ලනවා contact us. ඒ කියන්නේ මේ අපි යන වෙබ්සයිට් එකේ contact page එකකුත් ඉල්ලනවා. ඉතින් මේක නම් මෙතන contact page එක තියෙනවා. සමහර විට ගොඩක් ඇඩ්වර්ටයිස්මන්ට් ගියාම ඒ ඇඩ් වල මෙතන ඒ කියන්නේ මෙතන හෝ කිසිම තැනක අපිට contact page එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණොත් ඔයාලා අනිවාර්යයෙන්ම ඒකෙන් බැක් වෙලා තවත් ඇඩ් එකක් ක්ලික් කරන්න. එහෙම ඔයාලට මේ contact us කියලා page එකක් හම්බ වෙනකම්ම මේ හරියන ඇඩ් එකක් බලන්න. ඉතින් අනිවාර්යෙන් contact page එක තියෙන ඇඩ් එකකම විස්තර දෙන්න. එතකොට ඊළඟ එක තමයි මම පොඩි හින්ට් එකක් තව කියලා දෙන්නම්. ඔයාලා ඇඩ්වර්ටයිස්මන්ට් එක link proof විදිහට දෙනකොට මෙතන link එක බලන්න. මේකේ අනිවාර්යෙන් බලන්න මෙන්න මේ ටික. මෙන්න මේ GCLID මෙන්න මේ අකුරු ටික අනිවාර්යෙන් තියෙනවද කියලා බලන්න. එහෙම තියෙන proof එකක් දෙන්න. එතකොට job එකක් unsatisfy වෙන rate එක ගොඩාක් දුරට අඩුයි. මොකද මෙයාලා අපි මෙහෙම ජොබ් එක කරලා මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් එකකට විසිට් කරා කියලා එයාලට මෙන්න මේ GCLID කියන කෝඩ් එක තියෙන වෙබ්සයිට් එක හිටියොත් එයාලට චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් මේවා මුකුත් නැති නිකම්ම ඩොමේන් එකක් තියෙන එකට අපි ක්ලික් කරොත් එහෙම ගොඩක් දුරට එයාලට ඒක චෙක් කරන්න අමාරුයි. මේ GCLID කියන අකුරු ටික තියෙනවා නම් ඒ ලින්ක් එක එයාලට චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් ප්‍රූෆ් එකක් විදිහට දෙනකොට අනිවාර්යෙන් ඔයාලා බලන්න ගොඩක් ඇඩ්වර්ටයිස්මන්ට් වල මෙන්න මේ අකුරු ටික තියෙනවා. ඒ වගේම මෙන්න මේ අවසානයේ BWE කියන මෙන්න මේ අකුරු ටික තියෙනවා නම් අනිවාර්යෙන් මෙතන GCLID කියන එක තියෙනවා. ඉතින් එහෙම බලන්න ඔයාලා අනිවාර්යෙන් ඒ ටිකෙන් හොයාගන්න පුළුවන්. ඒක පොඩි හින්ට් එකක්. මොකද මෙහෙම මේ විදිහේ මේ අකුරු ටික තියෙන URL එක ප්‍රූෆ් එකක් විදිහට දුන්නොත් කීයටවත් ජොබ් එකක් unsatisfy වෙන්න ඉඩ නැහැ. ඉතින් ඔයාලගේ මේ ජොබ් එකක් එහෙම රේට් කරගන්න පුළුවන්. වරදින් නැතුව හරි විදිහට රේට් එකක් ගන්න පුළුවන් මෙන්න මේක දුන්නොත්. ඉතින් ඒකත් පොඩි හින්ට් එකක්. දැන් මේක නම් තියෙනවා. ඒක නිසා මේක හොඳයි. මම මේක කොපි කරගන්නවා. ඊට පස්සේ මේක ඇඩ්වර්ටයිස්මන්ට් එක විසිට් කරන්න විනාඩියක්වත් අඩුම. ටයිම් එක හරියට බලන්න මේ ගත්ත ගමන් යන්න එපා. ඉතින් ඊට පස්සේ මේ මම මේක දෙනවා ප්‍රූෆ් එක ඉල්ලලා තියෙන තැනට. මේකේ පළවෙනි එක landing page එක. මේ තියෙන URL of the landing page. ඉතින් එතන paste කරනවා. ඊළඟට තියෙන URL of the contact page. අපි බලමු මේ contact page එක තිබ්බා. ඒ ක්ලික් කරනවා. එතකොට මෙතන එනවා අවසානට මේ URL එකේ අවසානට contact කියන එකත් එක්කම තමයි එන්නේ. ඉතින් බලන්න ඒ වගේ තියෙන එකක් දෙන්න. මොකද එයාලටත් හොයාගන්න ලේසි. මේ job එකේ employee-ටත් එතකොට හොයාගන්න මේක ලේසි. මම ඒකත් කොපි කරගන්නවා. මේ page එකෙත් පොඩ්ඩක් scroll කරනවා. ඊට පස්සේ අපි ඒක ඉල්ලලා තියෙන තැනට proof එක submit කරනවා. ඉතින් මේ විදිහට තමයි landing page එකයි contact page එකයි අන්තිමට 6 වෙනි ආටිකල් එකේ කෝඩ් එකයි අපි ওই විදිහට තමයි submit කරේ. ඉතින් මේ proof ටික දීලා ආයෙත් check කරලා බලන්න මෙතන මොනවද තව අඩුපාඩු තියෙනවද කියලා. කිසිම ප්‍රශ්නයක් නැත්නම් ඔයාලා submit කරන්න job එක අනිවාර්යෙන් not satisfy කියලා rate වෙන්නේ නැහැ. මේක හරියනවාමයි. ඉතින් ওই විදිහට තමයි මේ අලුත් job එකක් කරන්නේ. ඉතින් ඕක තමයි බොහොම පොඩි වෙනසයි වෙලා තියෙන්නේ. ඉතින් පරණ job එකම පොඩ්ඩක් හිලන් proof ටික වෙනස් කරලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ job එක කරන්නේ. ඉතින් තවත් පොඩි හින්ට් එකක් ඔයාලට කියලා දෙන්නම් job එකක් not satisfy කියලා rate වෙන්නේ නැති වෙන්න කොහොමද කරන්න කියලා. අපි උදාහරණයකට SE job එකක්ම ගමු. මෙන්න මේ දෙවෙනි එක මම ගන්නවා. ඉතින් මේකේ කියලා තියෙන විදිහට අපිට අවසානට මේකෙත් තියෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලන්න. ඉතින් මේකෙන් කියන්නේ හැම job එකකම වගේ මේ අවසානට කියලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලන එක. ඉතින් මේකෙත් තියෙන්නේ මේ විදිහටම ඇඩ් එකක් බලන එක තමයි තියෙන්නේ. එතකොට ඔයාලා හිතන්න මේ සයිට් එකේ තියෙන වැඩ මේ ප්‍රූෆ් ටික ඔක්කොම කරලා ඉවර වෙලා ඔයාලා අන්තිමට ඇඩ්වර්ටයිස්මන්ට් එකකුත් බලනවා. ඒක ලින්ක් ටිකනේ මෙතන දෙන්න ඕන. ඒ ඇඩ් එක බලලා මෙතන ලින්ක් ටික දීලා ඔයාලා මේක සබ්මිට් කරනවා. ඊට පස්සේ ඔයාලා ඊළඟ job එක කරන්න යනවා. දැන් හිතන්න මේක තමයි ඊළඟ job එක. එතකොට ඔයාලා මේකෙත් ආපහු ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලලා ඔයාලා කලින් job එකේ ඇඩ් එකම නම් ආපහු මේකටත් ප්‍රූෆ් එකක් විදිහට දෙන්නේ. අනිවාර්යෙන් එහෙම කරන්න එපා. එතකොට ඔයාලගේ job එක ගොඩාක් දුරට unsatisfy වෙන්න පුළුවන්. මොකද ඒක duplicate proof එකක් විදිහට count වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා එකම ඇඩ් එක පැය 24ක් ඇතුළත එකම ඇඩ් එක job දෙකකට දෙන්න එපා. අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද ඔයාලට යන්තම් හරි මතකයක් තියෙනවනේ මම මේ ඇඩ් එකට කලින් නම් ආවා. මේ ඇඩ් එකේ URL ටික දුන්නා.
ඉතින් ඒ විදිහට ඔයාලට යන්තම් ඇඩ් එකේ පේජ් එක දැක්කම ඒකේ තියෙන දේවල් ටික දැක්කම මතක් වෙනවා. මම මේ ටිකකට කලින් දීපු ඇඩ් එකක් මේක. ඉතින් එහෙම මතක් වෙන වුණාම ආපහු බැක් වෙලා ඔයාලා වෙන ඇඩ් එකක් හොයලා ඒ ඇඩ් එකේ ඒවා දෙන්න. එකම ඇඩ් එකක් අනිවාර්යෙන් දෙපාරක් දෙන්න එපා එකම දවස ඇතුළත. ඔයාලා දැන් අද දුන්නට පස්සේ හෙට දුන්නට කමන්නේ ආයි වෙන ඇඩ් එකක්. මම නම් ගොඩක් දුරට එකම ඇඩ් එක දවස් දෙක තුනක් මගේ ඇරලා තමයි දෙන්නේ. කොහොම හරි වෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හොයාගෙන තමයි ඒකේ ප්‍රූෆ් ටික තමයි දෙන්නේ. ඉතින් ඔයාලා අඩුම දවසක්වත් මගේ ඇරලා දෙන්න බලන්න එකම දවස ඇතුළත එකම ඇඩ් එකේ ප්‍රූෆ් නම් දෙපාරක් දෙන්න එපා. ඉතින් ඒකත් තවත් පොඩි හින්ට් එකක්. මොකද එහෙම දුන්නොත් ඒකත් මේ not satisfy වෙන්න ඉඩ තියෙනවා. ඉතින් තවත් පොඩි හින්ට් එකක් කියලා දෙන්නම්. දැන් බලන්න මේ ජොබ් එක මේ ටාස්ක් එකේ මෙයාලා අවසානට කෝඩ් එකක් කියලානවා. මෙතන කෝඩ් එකක් සබ්මිට් කරන්න කියනවා. එයාලගේ ආටිකල් එකේ තියෙනවා. ඉතින් එතකොට ඔයාලා මේක දැන් අද දවසේ කරලා මේ කෝඩ් එක හොයාගෙන ඔයාලා මේක කොහේ හරි සේව් කරලා තියාගන්නවා. එක්ක නෝට්බුක් එක නැත්තම් ඔයාලා ලියලා තියාගන්නවා. නැත්තම් ෆෝන් එකේ කොහේ හරි ඔයාලා සේව් කරලා තියාගෙන මේ ජොබ් එකම හෙටත් වැටුනම අන්න ඔයාලා මේ කෝඩ් එක මේ කියන්නේ මෙයාලගේ පෝස්ට් එක බලන්න නැතුව ඔයාලා කොපි කරගත්ත තැනින් පේස්ට් මෙතනට ගෙනල්ලා පේස්ට් කරනවා. ඉතින් එහෙම කරන්න යන්න එපා. මොකද මේ පේජස් වල කට්ටිය දවසින් දවස කෝඩ් එක අලුත් කරනවා. ඒ කියන්නේ අද තියෙන කෝඩ් එක නෙමෙයි සමහරට හෙට තියෙන්නේ. කලාතුරකින් එකම කෝඩ් එක දවස් දෙක තුන තියෙන්න පුළුවන්. නමුත් ගොඩක් දුරට මෙයාලා තියෙන කෝඩ් එකේ අකුරක් හරි වෙනස් කරනවා. එක්කෝ තියෙන පේජ් එක වෙනස් කරනවා. එහෙම නැත්නම් අකුරු වෙනස් කරනවා. ඉතින් මොකක් හරිම දෙයක් කරනවා. එතකොට ඔයාලා අනිවාර්යෙන් කලින් ප්‍රූෆ් සේව් කරන් ඉඳලා ඒවා මෙතනට දෙන්න එපා. අනිවාර්යෙන් ජොබ් එක ඒ වෙලාවේ කරලා ඒ වෙලාවේ හම්බ වෙන කෝඩ් එකම දෙන්න. අර විදිහට කරන්න එපා. අනිවාර්යෙන් ඒකත් ජොබ් එක අන්සැටිස්ෆයි වෙන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් කරන්න නැතුව හරියට ජොබ් එක කරොත් එහෙම හොරට වැඩ කරන්න නැතුව පොඩි වෙලාවයිනේ බොහොම පොඩි වෙලාවක් කියන්නේ. ඉතින් ඔය විනාඩිය දෙක හරියට ඒ වැඩේ බලලා කරන්න. ඉතින් එතකොට ගොඩක් දුරට ජොබ් එක අන්සැටිස්ෆයි වෙන්න බෑ. ඔයාලට මම පෙන්නන්නම් මගේ පේජ් එකට ගිහිල්ලා මම මගේ account එකේ setting වලට යනවා work stats බැලුවාම ඔයාලට මෙතන පේනවා මම දැනට ටාස්ක් කරලා තියෙනවා 873ක්. ඉතින් මේ 873න් මේ වෙනකොට සැටිස්ෆයි වෙලා තියෙනවා 858ක්. ඉතිරි ජොබ් ටික තාම පෙන්ඩින්. එතකොට මේ වෙනකම මෙච්චර ජොබ් ප්‍රමාණයකටම මගේ මේ වෙනකන් not satisfy වෙලා තියෙන එකම එක ජොබ් එකයි. ඔයාලට පේනවනේ මේන්න මේ ජොබ් එක විතරයි එකම එකයි not satisfy වෙලා තියෙන්නේ. ඉතින් මෙහෙම වෙලා තියෙන්නේ මම දැන් level 7 advance ඉන්නේ. ඒ කියන්නේ advance level එකේ level 7 වල තමයි ඉන්නේ. මගේ පොයින්ට් එකතු වෙලා තියෙනවා 20840ක්. ඉතින් මේ බලන්න රේටින් සක්සස් රේට් එක ඕල් ටයිම් එක 100%ම තියෙනවා. මේ ටෙම්පරරි සක්සස් රේට් එක 98ක් තියෙන්නේ. දැනට පෙන්ඩින් ජොබ් කීපයක් තියෙන නිසා ඒකත් කම්ප්ලීට් වුණාම මේක 100%ක් එනවා. ඉතින් මගේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳම රේටින් වල තියෙනවා. මේ විදිහට account එක තියාගෙන යන්න පුළුවන් නම් ඉතින් ගොඩක් දුරට account suspend වෙන්නේ නැහැ. මොනවත් block වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට හරියට ජොබ් ටික කරගෙන යන්න පුළුවන්. ඒක නිසා ඉතින් හොර වැඩ කරන්න නැතුව VPN දාන්න නැතුව ඒ වගේ අනම්මනම් අනවශ්‍ය දේවල් නොකර ඉතින් මේ සයිට් එකේ අවංකව වැඩ කරොත් ඉතින් ඔයාලට ගාණක් හොයාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔය වගේ ඔය දේවල් ටික ඔලුවට දාගෙන මේකේ හරියට වැඩ කරන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ ඕන ප්‍රශ්නකට මම උත්තර දෙනවා. මතකතු අපේ channel එක එහෙනම් subscribe කරන්න, like කරන්න, comment එකකුත් දාන්න, share කරන්න අමතක කරන්නත් එපා. මම ඊළඟ වීඩියෝ එක අරන් ඉන්නේ සුපිරිම AI voice generate කරන්න පුළුවන් tool එකක් ගැන. ඉතින් අනිවාර්යයෙන්ම bell icon එක notification on කරලා තියාගන්න. ඔයාලට මම ඊළඟ වීඩියෝ එක දාපු ගමන් එතකොට දැනගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා. සුබ දවසක්.